මුලින්ම සාදරින් පිළිගන්නවා මගේ channel එකට roam with me. ඉතින් අද මම හිතුවා පොඩ්ඩක් ඩිනර් අවුට් එකට යන්න. ඉතින් ඩිනර් අවුට් එකක් කොහොමද මේ මම ඉන්න ප්‍රදේශයේ බත්තරමුල්ලේ ඉතින් මෙහි ගොඩාක් තැන් තියෙනවා. ඉතින් මේ Alumka කියන රෙස්ටුරන්ට් එකට ගොඩාක් සෙනගිනවා මම දැකලා තියෙනවා. මම රෑ 7-8 වෙද්දී ගොඩක් මෙතන සෙනග කිරිල්ලා වාහන පවා බ්ලොක් වෙනවා. ඉතින් මම හිතුවා පොඩ්ඩක් මේ පැත්තට යන්න කියලා. ඉතින් ආරම්භයේම කියන්න ඕනේ මේක ටිකක් අර වෙනස් විදිහේ රෙස්ටුරන්ට් එකක්. ඉතින් මේ ප්‍රදේශයේ තියෙන අනිත් රෙස්ටුරන්ට් එක බලන් ගියාන් පස්සේ මම නම් ගම් කියන්නේ යන්නේ. අපිට ආරම්භයෙන්ම ලොකු වෙනසක් දැනෙනවා. නිකන් අමුතුම ෆෝමැට් එකකට තමයි මේක හදලා තියෙන්නේ. ඒත් එක්කම මෙයාලා යොදාගෙන තියෙන ලයිටින් සිස්ටම් එකත් ඒකත් මරුවටම මැච් වෙනවා මේ කැම් මේසෙට. මේකේ පල්ලෙහා තට්ටුවෙන් නම් අපිට ආර ගන්න පුළුවන් මම දැන් ඉන්නේ උඩ තට්ටුවේ. ඉතින් මෙතන වලට පේනවා ලස්සනට ඒගොල්ලෝ ඩෙකරේට් කරලා තියෙනවා. ලස්සන පික්චර්ස් තියෙනවා. ඒකම ලොකු ස්පේස් එකක් තියෙනවා. මම හිතන්නේ 50කට වගේ එකපාර මම කැම ගන්න පුළුවන් මෙතන. ඉතින් ගියොත් මෙනු එකට අපිට ගොඩාක් ලොකු වේරියේෂන්ස් වගේක් තියෙනවා. ඉතින් සාමාන්‍ය දකින කෑම වලට අමතරව මේගොල්ලන්ගේ ස්පෙෂල් කෑම වට්ටුවලුත් තියෙනවා. ඉතින් මම ඕඩර් කරා සීෆුඩ් රයිස් එකකුයි නාසි රයිස් එකකුයි. ඉතින් බලමු කොහොමද කියලා කෑම එක ආවට පස්සේ. ඔන්න ඉතින් මගේ ඕඩර් එක ආවා. ඉතින් බලමු කොහොමද කියලා කාලි වෙලා. ඉතින් නාසි රයිස් එක ගැන කතා කරොත් එහෙම පොඩ්ඩක් මේක තෙත ගතියක් තියෙන්නේ. නමුත් මම කලින් කාලා තියෙන ඒවායි එහෙම තෙත ගතියක් තිබ්බේ නැහැ. මේකත් ඉතින් අමුතුම ටේස්ට් එකක් තමයි තියෙන්නේ. මේකට හම්බෙලා තියෙන මේ සෝස් එක නම් මාරම රහක් තියෙන්නේ. ඉතින් අවසාන වශයෙන් කිව්වොත් එහෙම මේ මෙතන මේ රෙස්ටුරන්ට් එකේ කෑම වල අමුතුම ටේස්ට් එකක් තමයි තියෙන්නේ. ඉතින් අලුත් ටේස්ට් එකක් ඔයාලට ගන්න ඕන නම් මෙතනට එන්න පුළුවන්. ඉතින් ටෝටල් බිල් එක උනේ රුපියල් 3740යි. ඉතින් මේ ගානට මම 3 දිනකට කන්න පුළුවන්. ඉතින් ඔයාලත් මෙතනට ගියොත් ඔයාලන්ට අලුත් ටේස්ට් එකක් අත්විඳින්න පුළුවන්. ඉතින් ලංකාවේ තව බ්‍රාන්චස් තියෙනවා. එහෙනම් ඉතින් අද මම වීඩියෝ මෙතන ඉවර කරනවා. ජය වේවා.